අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්න බලමු අද දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා. දිනේ 2023 නොවැම්බර් 3 වෙනිදා සෙකුරාදා දවස ක්‍රිප්ටෝ පොඩි සෙල් ඔෆ් එකක ඉන්නවා. මේ වෙනකොට ගෙවෙන පැය 24 වාර පේන්නේ නෙගටිව් ටෙරිටරි එකේ. මේ පැයේ පොඩි රිකවර් වෙන්න උත්සාහයක් දරන බව පේනවා. ඒ බිට්කොයින් තවමත් ට්‍රෙන්ඩින් ඩවුන්වර්ඩ්ස්. ඔයාලට මේ පේන්නේ 15 මිනිත් chart එක බිට්කොයින් වල මේ ඩවුන් ට්‍රෙන්ඩ් එක තවමත් කන්ටිනියු කරනවා. මේ මොහොත වෙනකොට ප්‍රයිස් එක 34,186 දක්වා ඩ්‍රොප් වෙලා තියෙනවා. ඉතින් බලමු හොප්ෆුලි ඉදිරියේදී වොලියුම් සපෝට් එකක් ආවොත් මේ ට්‍රෙන්ඩ් ලයින් එකෙන් ඉහළ තියෙන ට්‍රෙන්ඩ් ලයින් එකෙන් බ්‍රේක්අවුට් එකක් අපි එක්ස්පෙක්ට් කරනවා. හොප්ෆුලි මේ බ්‍රේක්අවුට් එක අද ෆ්‍රයිඩේ සහ මේ වීකෙන්ඩ් එක ඇතුළට යනකොට ක්‍රිප්ටෝ නැවත ඇක්ටිව් වුණොත් ඇග්‍රෙසිව් මූව්ස් පෙන්වන්න පුළුවන් කමක් තියෙනවා. මේ ට්‍රෙන්ඩ් ලයින් එකේ බ්‍රේක්අවුට් එක අපි දකිනවා වගේම අනිත් අයත් බලන් ඉන්නවා. ඉතින් ඒ නිසා මෙතන තියෙන කතාව තමයි 34න් 15ට බිට්කොයින් වැටේවිද අද සහ ඉදිරි වීකෙන්ඩ් එකේ. එහෙම නැත්නම් මේ 34,300න් වගේ තියෙන බ්‍රේක්අවුට් එක ස්ට්‍රෝන්ලි ආපහු 35,000 පැත්තට ගනීවිද කියන කාරණාව. ඒකට බලපාන තව හේතුවක් ඉදිරියේදී අද උදේ 8:00 ඊස්ටර්න් ටයිම් එකෙන් US non-farm payrolls release වීමට නියමිතයි. previous number එක 3,36,000. මෙවර analyst expectation එක ඊට වඩා අඩු jobs ප්‍රමාණයක් create වීවි කියන එක 1.70 expectation එක. බලමු උදේ 8:00ට මේ තොරතුරට මොකද්ද වෙන්නේ කියලා. ඊයේ දවසේ jobless claims numbers release වුණා. previous number එක 2,10,000. analyst expectation එක තිබ්බේ 2,14,000. analysts ලා expect කරාට වඩා jobless claims ඉහළ ගියා. ඒතකොට claims ඉහළ යාම employment market එක weak වීමේ සලකුණක්. ඒක inflation control කිරීමේ Fed fight එකට support එකක් වෙනවා. ඒ නිසා market එක පැත්තෙන් බලුවොත් මේක good news එකක්. ඒකම overall stock market එක crazy performance එකක් වෙනවා ඊයේ පෙරේද දවස්වල. ඊයේ දවස් තමයි විශේෂයෙන්ම. අද මේ වෙනකොට Apple earnings report එකත් එක්කම තරමක් පසුබෑමක් මේ pre market levels වල පෙන්නනවා. market open එකත් එක්ක බලමු ඉදිරි තත්ත්වය කොහොමද කියලා. කෙසේ වෙතත් crypto sentiment එකේ වෙනසක් නැහැ. crypto තවමත් ඉන්නේ greed territory එකේ. ඊයේ 72 දක්වා ගියා. කී සතියේ 70 previous month එක 49 ඉඳලා මේ ඇවිල්ලා ඉන්නේ. මේ තියෙන්නේ වීඩියෝ එක ගන්න මොහොතකට කලින් මම ෂෙයා කරපු ට්‍රේඩ් එකක් Patreon එකේ. මේක 1 risk කරලා 1 to 1.5 මෙන්න මේ ගේන් එක අපි එක්ස්පෙක්ට් කරේ. ඒක 1 risk කරලා 2.75 දක්වා මූ එකක් ගත්තා. මේ ට්‍රේඩ් එක Patreon team එක ගත්තා. ඔයත් day trade swing trade කරන්න interested නම් මේ memberships වලින් සම්බන්ධ විය හැකි. කැමති membership එකකට day trading වලට 15කින් සහ swing trade කරනවා නම් ඉහළ memberships කීපයක්ම තියෙනවා. ඒ කැමති එකක් බලලා සම්බන්ධ වෙන්න. link එක තියෙනවා YouTube video description box එකේ. එතනින් සම්බන්ධ විය හැකි. මේ තියෙන NIO එකේ තවත් share කරපු එවැනි trade idea එකක්. තාම මේකේ entry level එකෙන් pass වුණා විතරයි profit පැත්තට. hopefully මේකත් bounce වේවි මේ support level එක white line එක හරියෙන් උඩට. ඉතින් මේක තවත් එක Patreon trade එකක් මම share කරපු අපේ trading group එකත් එක්ක. ඔයාලට interested නම් link එකෙන් free member කෙනෙක් විදියට උනත් join වෙන්න පුළුවන්. සමහර contents අපි share කරනවා commonly හැමෝටම. ඒ හරහත් ඔයාලට යම් තොරතුරක් ගන්න පුළුවන්. ඒ නිසා interested නම් free member කෙනෙක් විදියට හරි ඉස්සෙල්ලා join වෙන්න Patreon link එක හරහා. තයිවානේ අංක එකේ බිලියනපතියා දැන් කියනවා ක්‍රිප්ටෝ කරන්සි සමයක් නැත්නම් ඊරා එකක් එන එක වැළකිය නොහැකි බව. ක්‍රිප්ටෝ කරන්සි වලට අපි විරුද්ධ වෙලා වැඩක් නැහැ. මේවට සූදානම් වෙන එකයි වැදගත් බව. I firmly believe that the era of cryptocurrency will come one day. එයාගේ මේ මෑතක National Taiwan University එකේ තිබ්බ කොන්ෆරන්ස් එකකදී මේ ෆූබෝන් කියන ගෲප් එකේ chairman තමයි මේ ඩැනියල් සායි තමයි මේ කතාව කිව්වේ. ක්‍රිප්ටෝකරන්සි යුගයක් definitely එනවා කියන කතාව. ඒකම මයිකල් සේලර් කියනවා බිට්කොයින් ස්පොට් ETF approval එකත් එක්ක මේ මාකට් එක dramatically grow වීමේ potential එකක් තියෙනවා කියලා. බිට්කොයින් කියන්නේ fixed supply එකක් තියෙන token එකක්. ඒකිනුත් වැඩි ප්‍රමාණයක් මේ වෙනකොට already ගොඩක් අය ස්ටෝර් කරගෙන හමාරයි මාකට් එකේ තියෙන. ඊටාම සීමිත ප්‍රමාණයක් ඒ සීමිත මාකට් එකේ තියෙන බිට්කොයින් ටිකට ලෝකෙින් දැවැන්තම
ෆන්ඩ් මැනේජර්ස්ලා ටික තරග කරන්න යනවා. එතකොට ඉතාම සීමිත සප්ලයි එකකට ඉතාම ඉහළ ඩිමාන්ඩ් එකක් ආපුවම වෙන දේවට අමුතුවෙන් කිව යුතු නැහැ. මයිකල් සේල කියනවා දෙවෙනි කාරණේ විදිහට මේ ළඟ එන හාවින් එක. එතකොට හාවින් එකේදී තවත් බිට්කොයින් රිවෝඩ් එක අඩකින් අඩු වෙනවා. ඒ වගේම ට්‍රැඩිෂනලි හාවින් එකෙන් පස්සේ තමයි බුල් රන් එක ස්ටාර්ට් කරන්නේ. මේක හැමෝම දන්නවා, හැමෝම බලන් ඉන්නවා. එතකොට මේ සීමිත සප්ලයි එකට අසීමිත ඩිමාන්ඩ් එකක් සහ හාවින් එකකින් එන ට්‍රැඩිෂනල් බුල් රන් පුෂ් එකත් එක්ක බිට්කොයින් පැහැදිලිවම ඉතාම ඉහළ ලෙවල්ස් වලට රීච් කරන බව තමයි මයිකල් සේලගේ අදහස. දැන් ඔන්න සැන්ටා රැලි එකක් ගැන කතා වෙනවා. සැන්ටා රැලි එක සාමාන්‍යයෙන් දෙසැම්බර් මාසෙදී ක්‍රිප්ටෝ අමේසිං මූව්ස් වලට යනවා. තව ඉතින් දෙසැම්බර් මාසෙට තව දින 27යි තියෙන්නේ. Bitcoin beyond 35,000 for Christmas. ඉතින් මේක ඇත්තටම ක්‍රිස්මස් එකට කලින් 35,000 රීච් කිරීමේ හැකියාවක් වුණත් තියෙනවා. මෙවරත් 35,000 මේ තියෙන්නේ නියෝ ට්‍රේඩ් එක මේ වෙනකොට ප්‍රොෆිට් ටාගට් පසු කරා. නියෝ මේ ට්‍රේඩ් අයිඩියා එක මම ෂෙයා කරේ වීඩියෝ එක පටන් ගන්න කලින්. ඒකත් 1 රිස්ක් කරලා 2 times ගේන් එකක් දෙන්න සමත් වුණා. අපිට බලන්න වුණා තිබ්බේ Bitcoin chart එක. Bitcoin price 34,180යි මෙවර පුෂ් කරපු නොවැම්බර් 3 වෙනිදා මූ එක මෙවර highest level එක රීච් කරා. අපි daily chart එක බැලුවොත් මීට දිනකට දෙකකට කලින් 35,900 almost 36,000 රීච් කරා. ඉතින් නත්තලට කලින් ඒ levels ඒ targets රීච් කරා. මේ වෙනකොට මේ 35,000 වලින් පහළට වැටෙනවා. 35,000 resistance එකක් විදිහට මේ මොහොතේ ක්‍රියා කරනවා. බලමු hopefully මේ ඉහළ consolidation level එකේම price එක hold කරාවිද. එහෙම නැත්නම් නැවතත් මෙන්න මේ පහළ තියෙන white line එක පැත්තට ඒ විද prices ආපහු කියන එක. ඉතින් කෙසේ වෙතත් Bitcoin මේ අවුරුද්දේ මුල ඉඳන් දැන් වෙනකම් බැලුවොත් amazing gain එකක් almost 100% gain එකක් අරන් හමාරයි. එතනින් අපි එමු CNBC කියනවා Bank of England ගවර්නර් කිව්වා කියලා ඉස්රායල් හමාස් කොන්ෆ්ලික්ට් එක නැවත ඉන්ෆ්ලේෂන් එකට බලපෑමක් කරાવી කියන එක. ඉතින් ඊයේ ඔයාට මම කිව්වා මතක නම් වීඩියෝ එකේ Bank of England උත් තීරණය කරා රේට් හයික් එකකට නොයා රේට් එක ඔය තියෙන තැනම ෆ්‍රීස් කරන්න ඇමරිකාවේ ෆෙඩරල් රිසර්ව් එක කරා වගේම. ඉතින් නමුත් මෙතන අනතුරු ඇඟවීමක් කරනවා මේ යුද්ධමය තත්ත්වය it obviously is a risk going forward. ඉදිරියේදී ප්‍රශ්න සහගත තැනකට නැවත මේ ඉන්ෆ්ලේෂන් කන්ට්‍රෝල් කිරීමේ සටන තල්ලු කර දමේ හැකි බව. ආත හේස් කියන්නේ බිට්කොයින් මැක්සි කෙනෙක්. ආත හේස් ඇවිල්ලා මුල් කාලීන බිට්කොයින් බායර් කෙනෙක්. බිට්කොයින් හෝල්ඩ් කරන් ඉන්නවා වගේම බිට්කොයින් ප්‍රොපොනන්ට් කෙනෙක් මයිකල් සේල වගේම. ආත හේස් කියපු අලුත්ම කතාව තමයි I just bought Solana කියන එක. හැබැයි මේක ටෙක්නිකලි බැලුවොත් නම් ආත හේස් වැරදි වැඩක් කරලා තියෙන long term ප්‍රශ්නයක් නැහැ. මේ මොහොත Solana buy කරන මොහොතක් නෙවෙයි. මේ price එක 500ක් ඉහළ ගියාට පස්සේ අපි කලින් Solana chart එක බැලුවා ඩොලර් 8 ඉඳලා 40 නෙන් 590 $47 something ගානකට ඉහළ ගියා. එතෙන්දී buy කරනවා නෙවෙයි. එතෙන්දී ගොඩක් අය sell කරලා profit ගන්න එකයි කරන්නේ. ඉතින් මෙතෙන්දී ගත්ත ඒගොල්ලෝ ආතේස් වගේ මේ technical chart බල invest කරන්නේ නැහැ. මේගොල්ලෝ network එකක potential එක තියෙනවා නම් invest කරනවා. එහෙම invest කිරීමක් long term බලාපොරොත්තුකින් කරපු දෙයක්. ඉතින් ඒකේ වෙතත් ආතේස් I just bought Solana කියලා සඳහන් කරලා තිනවා. සාමාන්‍යයෙන් මේගොල්ලෝ altcoin පැත්තට එන නැඹුරු හරි අඩුයි. ඉතින් first time මම මේ Bitcoin Max කෙනෙක් altcoin එක ගත්ත කතාව ඇහුවේ. එතනින් යනවා නම් indexes සම්බන්ධයෙන් Dow Jones jumps more than 550 points for best day since June. මේක Federal Reserve rate freeze එකත් එක්ක ආපු confidence එක නිසා market එක pump වුණ බවත් මේ record තියන්න දැන් S&P 500 උදාහරණයක් විදිහට ගත්තොත් මාස 6 මාසෙකින් ආපු ඉහළම price hike එක S&P 500 record කරා විතරක් නෙවෙයි මේ වෙනකොට 4-day winning streak එකක ඉන්නවා. The best in a year අවුරුද්දකින් පස්සේ ආපු මෙවැනි moves ගත්ත හොඳම කාලවකවානුව මේ බව සඳහන් කරනවා. මේ වෙලාව Federal Reserve එක rate freeze කරන්න ගත්ත තීන්දුවත් එක්ක market එක jump වුණ ආකාරය. Bitcoin කියන්නේ නිකන් gold නෙවෙයි, digital gold නෙවෙයි. Bitcoin කියන්නේ exponential gold. එක ගුණාකාර වලින් මේකේ අගේ වැඩි වෙමින් යන එකක් gold වල වගේ gold වලට වඩා
එතකොට මේ කියන්නේ ජුරියන් ට්‍රිමර් කියන්නේ ෆිඩලිටි ඉන්වෙස්ට්මන්ට් බැංකුවේ අවුරුදු 29ක් සේව කරන එක්සිකියුටිව් කෙනෙක්. ජුරියන් ට්‍රිමර් 2021 දී බිට්කොයින් වලට දුන්නා බිට්කොයින් ප්‍රෙඩික්ෂන් එකක් 2023 වෙනකොට. ඒ කියන්නේ මේ අවුරුද්ද වෙනකොට බිට්කොයින් 1 ලක්ෂය වෙනවා කියලා. හැබැයි තාම ලක්ෂය රීච් කරේ නැහැ. නමුත් ජුරියන් ට්‍රිමර් බිට්කොයින් සම්බන්ධ කියපු ගොඩක් කතන්දර බිට්කොයින් සම්බන්ධ මුල් කාලී මුල ඉඳන් හිටපු බිට්කොයින් සම්බන්ධයෙන් තාම පැහැදිලිවම කතා කරපු ට්‍රැඩිෂනල් බැංකු එක්සිකියුටිව් කෙනෙක්. ඒකයි වැදගත්කම. නැත්නම් මේ බැංක්ස් ඕවරෝල් ගත්තම මේගොල්ලෝ මේ ඩිජිටල් තාක්ෂණයට ඩිජිටල් මුදල් වලට ඒ තරම් කැමැත්තක් තිබ්බ නැති බැංකු. මෙතන ජුරියන් ට්‍රිමර් මේ තියෙන පෝස්ට් එක 2022 ජූනි කිව්ව කතාවක්. I remain bullish on Bitcoin as an aspiring store of value in a world of ongoing financial repression. But the above exercise is a good reminder that we should always revisit our assumptions. කී දිගටම කතා කරනවා මේ Bitcoin සම්බන්ධයෙන් කියපු කතාව. මෙතන තමයි 2,21,000 ලක්ෂ කතාව 2023 දී ලක්ෂයට රීච් කරනවා කියපු කතාව කිව්වේ. ක්‍රිප්ටෝකෝන් දාලා තියෙන මේ chart එක බලන්න. මේක ඇවිල්ලා මේ මැජික් බෑන්ඩ්ස් කියලා ඉන්ඩිකේටර් එකක්. මේකේ Bitcoin tops සහ bottoms recognize කරන්න පුළුවන් මේ cycle එකේ. මේ charts අනුව මේ තියෙන පළවෙනි වම් පැත්තේ cycle එක පළවෙනි box එක 2010 සහ 14 move එක. එතකොට 2013 first cycle top එක ආදී වශයෙන් මේ වෙනකොට අපි මේ lower levels වලින් ඇවිත් මේ මැද්දේ තියෙන blue line එක තමයි ඒ center line එක. එතකොට මේ මැද්දේ තියෙන blue line එකේ value එක $48,187. සාමාන්‍යයෙන් මේ bottom red bands වලින් bounce වුණාට පස්සේ මේ green band එක ඊළඟ target එක 48යි. වගේම මෙතන cryptocon කියනවා මේකේ top tier එක level 3 උඩම target එක Bitcoin වල මෙතන තිබ්බ 1,11,529ක් බව. ඉතින් මේ වෙනකොට ඒ cycle එක bottom එක touch කරලා නැවත මැද line එක පැත්තට යමින් ඉන්නවා. ඉතින් bull run එක තාම එහෙමම ඉතුරු බව තමයි ඒකෙන් අපිට පේන්න තියෙන්නේ. Stock market එක is approaching a once in a generation buying opportunity as profits are about to take off. Stock market පහුගිය කාලෙම massive drops වලට ගියා. දැන් recover වීමේ signs පෙන්වන බව තමයි ඒකෙන් සඳහන් වෙන්නේ. Dubai Financial Services Authority approves Ripple for Dubai International Financial Center. Ripple දිගින් දිගටම ඇමරිකාව ඇතුලේ ප්‍රශ්න තියෙනකොට රටින් පිට ගොඩක් පාර්ට්නර්ෂිප් දැම්මා. මේක තියෙන මේ මෑතක දාපු අලුත්ම පාර්ට්නර්ෂිප් එක DFSA ආයතනය නැත්නම් Dubai Financial Services Authority එක දැන් approval එක දීලා තිනවා. Ripple වලට Dubai International Financial Center එකේ ඔපරේට් වෙන්න අවශ්‍ය ලයිසන් එක. Ape coin එක සම්බන්ධ නෙගටිව් නිවුස් එකක් තියෙනවා. ඒක තමයි නොවැම්බර් 17 massive token unlock එකක් සිද්ධ වෙනවා. එතකොට මේක Yuga Labs ලගේ token එක මේ cryptocurrency එක. එතකොට සාමාන්‍යයෙන් මෙවැනි token unlock සිද්ධ වෙනකොට price එක dump වීමේ potential එකක් තියෙනවා. ඒ නිසා ඔයා trade කරනවා නම් carefully trade කරන්න. විශේෂයෙන්ම 17 වෙනිදා නොවැම්බර් අපි share කරපු neo trade එකත් profit target එක reach කර බව පේන තියෙනවා Patreon එකේ ඒ අතර වාරයේ. ඉතින් අපි යමු මේ තොරතුරට ProShares. Bitcoin ProShares launches first short Ether futures ETF for bearish traders. මේක විශේෂයෙන්ම Ethereum short කරන්න interested diet opportunity එකක් විදියට Ethereum futures ETF එකක් for short Ethereum futures ETF එකක් introduce කර බව ProShares ආයතනය මේගොල්ලෝගේ Bitcoin futures ETF එකක් තියෙනවා. දැන් Ethereum futures ETF එකත් introduce කර බව තමයි මෙතන වාර්තා වෙන්නේ. Four signs Bitcoin is starting its next bull run. මේකේ next bull run එක ඉදිරියේදී එන්න පුළුවන් කියලා කියන්න කාරණා 4ක් මේ වාර්තාවේ කියවෙනවා. පළවෙනි තමයි Bitcoin halving එක. මේ වම් පැත්තේ bottom එකේ තියෙන first halving එක නොවැම්බර් 26 2012. එතනින් පස්සේ price එක මේ pump වුණා. second halving එකෙන් පස්සේ නැවත price එක pump වුණා. third halving එකෙන් පස්සේ price එක 69,000ට මේවර ඇවිත් නවතුනේ වඩ මතකයි. ඉතින් ඒ නිසා traditionally halving එකෙන් පස්සේ price එක move වෙනවා. ඒක තමයි පළවෙනි එක.
අනිත් එක තමයි Bitcoin සාමාන්‍යයෙන් traditionally cycles follow කරන ගතියක් පෙන්වනවා. ඉතින් මේ cycles previous cycles එක බලපුවම දැන් ඉන්න තැන ඉඳලා ඊළඟට Bitcoin ට move වෙන්න තියෙන්නේ up trend එකක්, parabolic move එකක්. ඉතින් ඒ නිසා මේ cyclical trend එකට අනුව Bitcoin දැන් ඉහළට යා යුතුයි. ඒ වගේම මේ Glassnode accumulation trend score කියන ඉන්ඩිකේටර් එක අනුව මේ වෙනකොට value එක එකට උඩින් තියෙන්නේ. සාමාන්‍යයෙන් එකට උඩින් මේ දර්ශක තියෙන හැම වෙලාවකම සඳහන් වෙන්නේ Bitcoin whales ලා විසින් එකතු කරන කාලයක් මේක බව. ඒක තව එක සාධකයක් Bitcoin uptrend එකක පැහැදිලිවම uptrend එකක් ඇතුළට වෙලා ඉන්න බවට මේක හොඳ තවත් සාක්ෂියක්. අනිත් එක markets one පැත්තේ extreme bottoms වල extreme fear ඊළඟ fear neutral මේ regions තුනම පහු කරලා මේ වෙනකොට greed සහ extreme greed පැත්තට යමින් ඉන්නවා 73 දක්වා. ඉතින් මේකත් market එකේ trend change එකක්, sentiment change එකක් උන බවට සඳහන් වෙන තවත් සලකුණක්. මේ සියලු කාරණා අනුව Bitcoin මේ වෙනකොට bull run එකක් start කළ බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. ඉතින් Bitcoin miner marathon digital සම්බන්ධ වාර්තාවක් තියෙනවා. මේගොල්ලෝ Bitcoin mine කරන්න methane gas මේක ඇවිල්ලා landfill waste වලින් ගන්න methane වායුව ඔය මේ අපද්‍රව්‍ය භාවිතා කරලා methane නිපදවන්න පුළුවන්. අපි දන්නවා අපි ස්කෝල වල labs වලත් ඒ කාලේ කරලා තිනවා. ඉතින් මේකත් එවැනි landfill වලින් පිට වෙන ද්‍රව්‍ය landfill වලට දාන ඒවෙන් පිට වෙන වායුව එකතු කරලා ගන්න ඒ gas වලින් Bitcoin mine කරන්න පටන් ගත්ත අවස්ථාවක්. මේක marathon digital වගේ ආයතනයක් කළා. ඒක හොඳයි. මේගොල්ලෝ ලෝකේ ඉන්න ලොකුම Bitcoin miner කෙනෙක්. ඒගොල්ලෝ මේ වැඩේ පටන් ගත්ත බව සඳහන් වෙනවා. සංජය නලිවාල් කියන්නේ Polygon founder co-founder සංජය නලිවාල් slumdog millionaire කෙනෙක් තවත් බව සඳහන් වෙනවා. ඉන්දියාවේ තාම දිලිඳු ප්‍රදේශයක් නැත්නම් ගෙටෝ එකක් කියලා කියන්නේ යමුනා නදිය අසබඩ තියෙන ඒ ගෙටෝ එකක ජීවත් වුණ ඒ පවුලකින් පැවතෙන කෙනෙක් ඉතාම අසීරුවෙන් අධ්‍යාපනය ලැබලා මේ තියෙන ඡායාරූපය ගෙවල් මේක තමයි ගම එයාගේ අවසානයේ බිලියනර් කෙනෙක් බවට පත් වුණ කතාව චිත්‍රපටයකට නගන තරම් ලස්සන කතාවක්. ඉතින් මේකේ ඉතාම දිලිඳු තැනක හිටපු කෙනෙක් පසු කාලීනව cryptocurrency space එකේ දැවන්තෙක් වගේම මේ වෙනකොට මැටික් මම හිතන්නේ අංක 6-7 top 10 level එකට ඇවිල්ලා ඉන්නවා. ඉතින් එතනට ගේන්න සමත් වුණ දක්ෂයෙක් බව සංජය නලිවාල් මේ වාර්තාව පුලන්න හොයාගෙන කියවන ලස්සන කතාවක්. මේක Patreon එකේ share කරපු තවත් trade එකක් මේ entry level එක පහු කරා විතරයි. hopefully මේ breakout සාමාන්‍යයෙන් සිද්ධ වෙනවා. breakout 60ක් 70ක්ම fake out වෙනවා. ඉතින් මේක fake out වුණාට පස්සේ අපි break එක වෙයි කියලා හිතලා ගත්තේ volume පැත්තෙන් පොඩි support එකක් තව එනවා නම් මේ breakout එක ගොඩක් වෙලාවට සිද්ධ වීමේ අවස්ථාවකුත් තියෙනවා. ඉතින් මේක අපි ගණන් බලලා ගත්තට පස්සේ ප්‍රතිඵලය දෙන නොදෙන එක market එකට අදාළ කාරණාවක්. මේක සම්භාවිතාව අපේ පැත්තට වාසි තියෙන වෙලාවට අපි entry එකක් ගන්නවා. ඒක එහෙම නොවුනොත් අපිව stop out වෙලා මේ trade එකකින් අපිව ඉවත් වෙනවා. ඉතින් මේ loss වෙන එක මේ game එකේ කොටසක් losses වලට hate කර මේ වැඩේ කරන්න බෑ. loss එක manage කරගෙන profit එක gain කරන එක තමයි දක්ෂකම. නැතුව loss නොවි 100% gains ගන්න කිසිම ජගතයකට බෑ මේ market එකේ. ඒ losses අවම කරගෙන gains වැඩි කර ගැනීම තමයි උත්සාහය. ඉතින් ඔය තොරතුරු තමයි අද share කරන්න තියෙන්නේ. Patreon interested නම් link එක සුපුරුදු විදිහට YouTube video description box එකේ තියෙනවා. මතක තියාගන්න Telegram එකෙන් එහෙම Patreon ගැන මම වගේ chat කරන්නේ ඒවා scam. මම chat කරන්නේ නැහැ. Patreon එක සම්බන්ධයෙන් වත් එක්ක investment ගැන කතා කරනවා නම් ඒවා scam. ඒවා මම නෙමෙයි WhatsApp numbers ඔක්කොම scam. මේකේ link එක තියෙන YouTube video description box එකේ පමණයි. එතනින් log වෙන්න. ඔයාට free member කෙනෙක් විදිහට ඕන නම් free member කෙනෙක් විදිහට log වෙන්න. paid member කෙනෙක් විදිහට ඕන නම් paid member කෙනෙක් විදිහට log වෙන්න. ඔයාගේ cards වැඩ කරන්නේ නැත්නම් බැංකුවට call කරලා international payments activate කරගන්න. එතකොට cards වැඩ කරાવી. credit debit card සහ PayPal පමණමයි මේගොල්ලෝ use කරන්නේ. වෙන USDT payments වලින් එහෙම ගෙවන්න කියලා Telegram එකේ කිව්වට කරන්න එපා. ඒක මේකට එන payment එක නෙවෙයි. ඒක scam කෙනෙකුට ඔයා දෙන payment එකක්. ඒ නිසා ප්‍රවේශම් වෙන්න. experience නැතුව සල්ලි දාන්න යන්න එපා. මේක skill එකක් විදිහට long term
ග්‍රෝ කරගන්න මේක හොබි එකක් විදියට පටන් ගන්න. එතකොට හොබි එකකින් ආදායමක් ඔය එක්ස්පෙක්ට් කරන්නේ නැහනේ. එතකොට හොබි එක යම් කාලයක ග්‍රෝ වුණාට පස්සේ හොබි එකෙන් ඉන්කම් එකක් ආවට වරදක් නැහනේ. අන්න එහෙම හිතලා වැඩි පටන් ගන්න. එතකොට මේක ඔයාලට එන්ජොයි කරගෙන කරන්න පුළුවන්. නැත්තම් මේක දාපු දවස් ඉඳලා සල්ලි හොයන්න පටන් ගත්තොත් මේක ඊටාම නීරස සබ්ජෙක්ට් එකක් බවට පත් වෙනවා. එමනම් මම හමාර කරන්නම් වීඩියෝ එක ලයික් කරන්න, channel එක subscribe කරන්න, Patreon interest වෙන සම්බන්ධයෙන් හමු වෙමු ආයෙත් අලුත් වීඩියෝ එකක්. සුබ දවසක්.